let's get started. Okay, you know what we are going to do for whom? Father's Day. For father, we are going to make mug. Okay. හායි කොහොමද ඔයගලන්ට ඔන්න මං අද මේ වීඩියෝ එක නම් ගෙනාවේ මගේ රේසින් කරන යාළුවන්ට ඒ වගේම ක්‍රාෆ්ට් කරන්න කැමති අයට චූටි අයිඩියා එකක් ගන්න ගෙනාපු වීඩියෝ එකක් මේක. ළඟම තිබ්බ ෆාදර්ස් ඩේ එකට මම මගේ චූටි දෙන්නයි ඒගොල්ලන්ගේ යාළුවෝ දෙන්නෙකු එකතු කරගෙන කරපු වැඩක් තමයි මේක. මං චූටි වර්ක්ෂොප් එකක් කරා. ඒ කිව්වේ ඒගොල්ලන්ගේ අතින්ම ඒගොල්ලන්ගේ තාත්තට මක් එකක් හදලා දෙන්න තමයි ලෑස්ති වුණේ. Blue. Okay. Blue and okay, we will use that. And purple. Okay. Me too. Okay. මම ඉතින් අද මේක කරන්නේ polymer clay වලින්. ඔය දැන් ඔයගොල්ලන්ට පේන්නේ මම පාවිච්චි කරන polymer clay එක. ඒකේ නම නාරා. ඒ වුණාට මම දන්න තරමින් හොඳම polymer clay එක තමයි ස්කල්පි කියන්නේ. හැබැයි නාරා එකත් ඒ කිට්ටුවටම තියෙනවා. මොකද මම ওই දෙකම පාවිච්චි කරලා තියෙනවා. නාරා එක ස්කල්පි එකට වැඩිය ගොඩක් ලාභයි. ඒ වුණාට පාවිච්චි කරද්දි මට එහෙම ලොකු වෙනසක් දැනෙලා නැහැ. මොකද මම දෙක තුනක්ම පාවිච්චි කරලා තමයි අද ඔයගොල්ලන්ට මේක ගැන මෙහෙම කියන්නේ. ඉතින් මේ clay polymer clay වල වර්ග දෙකක් තියෙනවා. air dry clay, oven baked clay කියලා. air dry clay එක අපිට තියෙන්නේ ඉර එළියට තියලා dry කරගන්න. oven bake එක ඉතින් oven එකට දාලා bake කරලා තමයි අපිට මේව කරගන්න තියෙන්නේ. Use this one. Can I have Okay. Corner to corner, do like this. ඉතින් මම අද යූස් කරන්නේ oven bake clay එක. මුලින්ම පාවිච්චි කරන කෙනෙකුට උනත් මම කියන්නේ oven bake එක පාවිච්චි කරන්න. ඒක ගොඩක් කල්පවත්මක් තියෙනවා. ඒ වගේම ඒක අපිට පාවිච්චියත් පහසුයි. ඉතින් ඔය එදා දවස් ඉතින් ඒගොල්ලන්ට කැමති ඒ හතර දෙනා කැමති විදිහට තමයි ඒගොල්ලොන්ගේම විදිහට ඉතින් චූටි අය කැමති විදිහට කලර්ස් දාලා ඒගොල්ලොන්ගේම විදිහට හදන්න මං ඉඩ දුන්නා. ඉතින් මේ polymer clay එක ඔයගොල්ලෝ පාවිච්චි කරන්න ගන්නවා නම් මුලින්ම හොඳට අතින් soft කරගන්න ඕන. ඒ වගේම තමයි මේකට අපිට ඕන rolling pin එකක්. ඒ වගේම oil paper එකක් උඩ හරි එහෙමත් නැත්නම් tile එකක් උඩ තියලා තමයි අපි ඔක තුනී කරගන්න ඕන. ඉතින් ඒ කරලත් ඇලවෙනවා නම් ඔයගොල්ලන්ට corn flour ටිකක් දාගන්න පුළුවන් තුනී කරන්න කලින්. ඉතින් දැන් ඔය ඔයගොල්ලන්ට පේන්නේ මං ගාව තිබ්බ කටර්ස් තමයි මං ගත්තේ. ඕගොල්ලොනුත් මොනවා හරි polymer clay වලින් වැඩ කරනවා නම් මුලින්ම ඔයා try කරලා බලනවා නම් අලුතෙන්ම දේවල් ගන්න නැතුව ගෙදර තියෙන දේවල් වලින් try කරන්න කරලා බලන්න ඔයාට මේ වැඩේ හරියනවද කියලා. Harder. Okay. Okay, don't take out. Just wait. Okay, now take out. Oh, no need pepper. I can have pepper. What was I about to say? Oh, I wanted to. Oh, I have a teeny pink. Look, small Pink. Small pink. It's broken. It's broken? Okay, I will do. Yay! I made the letters already. Faster. Okay, here, you use it. I need to find a different color first. Amma, can I have just a little bit of that? Which? This color. Which color? Tell me name. The peach. This hot pink? Orange. දැන් අපි හදාගත්ත ඩිසයින්ස් ටික අපි මග් එකට තියලා glue එකෙන් තමයි අලව ගන්න ඕන. දැන් ඔය ඔයගොල්ලන්ට පේන්නේ මම ගත්ත glue එක. ඒක තමයි ස්කල්පි එකේ එන glue එක. ඉතින් ඒක අපි අලවලා oven bake කරාම ඒක transparent වෙනවා. ඒ වගේම හොඳට මග් එකට letters ටික දැන් ඔය අලවන්නේ letters ටික හොඳට ඇලවිලා තියෙනවා.
ඉතින් ඕගොල්ලොන්ට මේ ග්ලූ එක නැත්නම් ඕගොල්ලොන් කරන වෙලාවට ඒක හොඳට අත තද කරලා පරිස්සමට අලව ගන්න. ඒ කියන්නේ අලව ගන්න කියන්නේ නිකම්ම තද කරන්න. මොකද පොලිමර් ක්ලේ එක ටිකක් කොහොමත් ඇලවෙනවා. එහෙමම ඒක බේක් කරන්න. බේක් කරලා ඉවර වෙලා ඕගොල්ලොන්ට බලන්න ඕන හයි වෙලා නැති ඒවා ගලවලා සුපර් ග්ලූ ගාලා අලව ගන්න පුළුවන්. ඉතින් එහෙම සුපර් ග්ලූ ගාලත් ගොඩක් අය අලවනවා. ඒ උනාට මම නම් හිතන්නේ මේ ග්ලූ එක යූස් කරලා අලව ගත්තම ඒක එකපාර ඉවරයි. ඒක අනිත් එක හොඳයි. එතකොට අපි කරන ඩිසයින් එක ආයි අපිට දෙසරයක් කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඒගොල්ලෝ හරිම කලර්ෆුල් මග්ස් ටිකක් තමයි ඒගොල්ලෝ හැදුවේ. Wow, see, oh, nice. Good job. Good job, Aisha. දැන් අපිට තියෙන්නේ මේක oven එකට දාලා බේක් කරගන්න. මං ගත්ත polymer clay එක සෙල්සියස් 100 යටතේ මිනිත්තු 20ක් තමයි බේක් කරන්න ඕන. හැබැයි ඔයා ගන්න polymer clay එක ඒ ගානම වෙන්නේ නැහැ. ඉතින් මිනිත්තු 20ක් ඉන්නත් ඕන හින්දා මෙන්න මේ 4 දෙනාත් එක්ක දැන් ඉතින් පටන් ගත්තා පුරුදු වැඩේ. Okay. And the challenge begins. Now my turn. My turn. මේ දැන් හරියට විනාඩි 20කට පස්සේ අපි මග්ස් ටික එළියට ගන්න හදන්නේ. මග්ස් ටික එළියට අරගෙන මම වැක්ස් එකක් ගන්නවා එකට. දැන් ඔයගොල්ලන්ට ඒක පේනේවි. මොකද මේක ඔය දැන් ඔහොම නිකම්ම තියෙද්දි තියෙන්නේ මැට් ලුක් එකක්. ඒකට ඔයගොල්ලන් කැමති නම් එහෙම තියන්න පුළුවන්. දැන් මම ඔන්න ඔයගොල්ලන්ට ඔය දැන් පේන්නේ මං ගන්න වැක්ස් එක. ඒකත් හොඳයි. තව වැක්ස් වර්ග ඕන තරම් තියෙනවා ගන්න. මේකෙන් එන්නේ පොඩි ෂයිනි ලුක් එකක්. ඉතින් ඒ පොඩි අය හින්දා මං ඉතින් ෂයිනි ලුක් එකක් දෙන්න වැක්ස් එක ගෑවා. ඉතින් පොඩි අයටත් ගොඩාක් සතුටුයි. ෆාදර්ස් ඩේ එක දවසේ ඒගොල්ලොන්ට ඒගොල්ලොන්ගේ අතින් හදාපු ටැග් එකක් තාත්තට දෙන්න ලැබිච්ච එක ගැන. ඉතින් ඔහොම තමයි polymer clay වලින් Father's Day එකට පොඩි අයත් එක්ක එකතු වෙලා මම මග්ස් හැදුවේ. හැබැයි මේ polymer clay වලින් අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන්. ජුවලරිස් හදන්න පුළුවන්, සමහර ornaments හදනවා. ඒ වුණාට මම කරන්නේ ජුවලරිස් හදන එක. ඉස්සරහට මම ඔයගොල්ලන්ට ඒ polymer clay වලින් ලස්සන ජුවලරිස් හදන විදියත් වීඩියෝස් අරගෙන එන්නම්. ඇත්තටම මේ polymer clay කියන්නේ resin වගේම ලස්සන ආර්ට් එකක්. ඉතින් මගෙත් එක්ක එකතු වෙලා ඉන්න. ඒ වගේම මේ වීඩියෝ එක මේ වෙනකම් බලපු ඔයගලන්ට ගොඩාක් thank you. ඉස්සරහට අපි polymer clay වීඩියෝස් උත් කරමු.